සුබ සන්ධ්‍යාවක්. මම වෛද්‍ය ඉන්දිකා විදානගමගේ සහය දිසා කොමසාරිස් බාලදක්ෂ බාලිකාවන් කොළඹ. ඇත්තටම අද අපි මේ ගොඩක් දවස් බලාපොරොත්තු වෙච්ච ප්‍රෝග්‍රෑම් එකක් තමයි කරන්නේ. ප්‍රථම වතාවට කොළඹ දිස්ත්‍රික්කයේ බාලදක්ෂ බාලිකාවන්ට වර්ක්ෂොප් එකක් පවත්වනවාද. මේකේ ප්‍රධාන පරමාර්ථය උනේ අපි දෙසැම්බර් 19 සිට 23 දක්වා රත්මලාන හින්දු විද්‍යාලයේ අපේ 54 වෙනි කැම්පරිය පවත්වනවා. ඒ කැම්පරියට මේ බාලදක්ෂ බාලිකාවන් සහභාගී කරවනවා. ඒක නිසා ඔවුන්ට උදව්වක් විදිහට තමයි අපි අද මේ කටයුතු ආරම්භ කරලා ක්‍රියාත්මක කරන්නේ. ඒ වගේම මේ කර්තව්‍ය අපි මාස 6න් 6ට කොළඹ දිස්ත්‍රික්කයේ බාලදක්ෂ බාලිකාවන් වෙනුවෙන් පවත්වාගෙන යන්න කටයුතු කරනවා. වටිනාකම හරියට ඒගොල්ලෝ කොම්පොස් ඒ කියන්නේ සිල්ලා කොම්පොස් දෙමින් අතට අරලා බලන්න කීයද මේ රීඩ් කරන්නේ කියලා. හැබැයි ඒක නම් රීඩ් කරන්නේ. ගාන දිනවා. Hattani Colombo. Hattani Colombo. Hattani Colombo. Hattani Colombo. Hattani Colombo. Asu ekweni Colombo. හැම ට්‍රූප් එකටම හම්බුණා නේද? හරිනේ? කොහොමද හම්බුනේ? හරි. මගේ නම නිත්මිය හිංසා. මම ඉගෙන ගන්න ශාස්ත්‍රානන්ද නවෝදයා මහාවිද්‍යාලයේ. මගේ ට්‍රූප් එක 13 වෙනි කොළඹ. අද අපිට රුවල් ගැටේ 4 ස්පැම්ම ගැන කියලා දුන්නා. අපිට ගොඩක් සතුටුයි. එතකොට බැරි ගැට වර්ග ඒ වගේම බැච් ගැන හොඳින් කියලා දුන්නා. එතකොට ඒ වගේම මේ අපි දන්නේ නැති දේවල් ගොඩක් ඉගෙන ගත්ත අපේ යෝන්විය ගැන, සෞඛ්‍යය ගැන වැඩසටහන පැවැත්වුවාට සහාය දිසා කොමසාරිස්තුමියටත් අනෙකුත් ආචාර්යවරුන්ටත් බොහොම ස්තුතියි.